ඓබෝන් කියලා පිළිගන්න අදත් රිෆෝම් වොච් වාර්තාවේ වැඩසටහනට ලංකාවේ සමාජය තුල ප්‍රජාතන්ත්‍රවාදී ස්ථාපනය කිරීමේදී හා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයකදී සිවිල් සමාජ සංවිධාන කෙසේද දායක කරගත යුත්තේ කියන කාරණාව පිළිබඳව තමයි අපි මේ වැඩසටහනෙන් සාකච්ඡාවට බඳුන් කරන්නේ. ඉතින් අදත් අපි සූදානම් මේ පිළිබඳව ඔබව දැනුම්මත් කරා. අපි බලමු අද දවසේ වැඩසටහන් පෙළ ගැස්ම කොහොමද කියලා. අත් හොයාම කරන කණ්ඩ දෙන්නේ නැතුව අතපස්සෙම එන්නේ ඇයි මේ නීතිය? හරියට ජීවත් වෙන්න මාර්ගයක් නැතුව ඉන්නවා. එයාලගේ ඇඟ විකුණලා තමයි ආ දරුවන්ට එයාලා කාටද? ඇක්කම පොඩි කතා. ස්වාමීනි මම අදයි දැනගත්තේ මේ මගේ ශරීරය අයිති මට මේ ආන්දෝලන. හදද්ද දිනෙන් දින අලුත් ටූල්ස් යොත් කරලා වීක් පාසස් ට්‍රැක් කර ගන්නවා. අපගේ වැඩසටහනට රටවටා විහිදීගේ රිෆෝම් වොච් වාර්තාකරුවන් ප්‍රධාන මාධ්‍ය ධාරාවන්වල වාර්තා නොවන සුවිශේෂී වාර්තා මේ වැඩසටහන් ඔබ වෙත ගෙනෙන බව ඔබ හොඳින්ම දන්නවා. ඉතින් අද දවසේ අපේ අවධානය යොමු වන්නේ සමාජයේ තවත් ආන්තික ජන කොටසක් වන ලිංගික ශ්‍රමිකයන්ගේ ගැටලුවක් පිළිබඳවයි. මෙම වෘත්තිය ලෝකයේ ඉපැරණිතම වෘත්තියක් වුණත් ලංකාවේ තවමත් වෘත්තිමය අයිතියක් නොමැති නීති විරෝධී රැකියාවක්. නමුත් මේ රැකියාව තුළ තමන්ගේ ජීවනෝපාය කරගෙන යන දහසකුත් පිරිසක් ඉන්නවා. ඔවුන් මේ රැකියාව කරන්නේ දහසකුත් පීඩාවන් නැත. මේ සියල්ල මැද ඔවුන්ට ඔවුන්ගේ ජීවිත ජීවත් කරවන්නට සිදු වෙ තිබෙනවා. ඒ නිසාවෙන්ම තමයි අපි ඔවුන් පිළිබඳව සටහනක් තමන්න තීරණය කළේ. කාන්තා හිමිකම් හා අයිතිවාසිකම් ගැන කතා කරන විට කාන්තා ලිංගික ශ්‍රමිකයින් පිළිබඳ කතානුකරම බෑ. පසෙකට දැමූ පිරිසක් බවට පත් වෙමින් නීතියෙන් හා සමාජයෙන් නිරන්තරයෙන් නඩට කන මොහොන්ගේ අත්දැකීම් සමග දැනටපත් වී ඇති තත්ත්වය පිළිබඳව විමසුමක් කළා. ස්ථිර රැකියාවක් නෑ. අපි ලිංගික වෘත්තිකින් හා ගොන් වෙලා අපිට රජයේ කිසි දෙයක් ලැබෙන්නේ නැහැ. රාම්සේක වසංගර ලැබෙන දේවල් දුන්නේ නැහැ. පසු කාලෙක දිසාපති මණ්ඩලියෙන් දීලා තමයි රුපියල් 5000ක් ජත්තේ. මීට අවුරුදු 4 මාසෙකට වගේ ඉස්සර ගෙදර ඉඳගෙන ඉන්නකොටම පොලිසියෙන් අරන් ගිහලා කියලා අපි මේ රිමන් කරලා නඩු කිව්ව අවුරුදු 4 මාසක් පොලිසියෙන් අපිට. ඒක සාර්ථක වුණේ නැහැ. ඔප්පු කරගන්න බැරුව ඒ නඩු අහක ගියා. දැන්වත් මේ පාරේ ඉන්නකොට මේ අහනවා යන්නේ නැද්ද උඹලා එහෙම අහනවා කියලා. ඉතින් අපිට මේ මෙච්චර ආර්ථික ප්‍රශ්න තියෙන කාලෙක මේ අපිට හොයාම කරන කණ්ඩ දෙන්නේ නැතුව අපි පස්සෙම එන්නේ ඇයි මේ නීතිය? ඇයි අපි පොලිසිය උසාවි ගන්න ගෙනහිලා කියලා අඩන් තේට්ටම් කරන්නේ කියලා සාධාරණද කියලා මට අහන්න තියෙනවා. රැකියා කරගන්න බැරුනේ ළමයි දෙන්නේ 3 දෙනා මළුමද. මට උපන්නේ නැහැ. මට උපන්නේ කුත් නැහැ. අංගි කඩුකුත් නැතු ඉන්නේ. පිටසැනක ඉන්නේ මඩමේ. මට මිනිස්සු සාවට්ටලා මට කල්ලි දෙන්නේ නැතුව යනවා. මිනිසා ඔක්කියන්ට කිසිම රජෙන් ලැබෙන සානාධාර ලැබෙන්නේ නැහැ. එයාලා කොන් කරපු ප්‍රජාවයෙන් වැටිලා තියෙන්නේ. ඒ වගේම එයාලා ඇයි මෙහෙම යන්නේ කියන එක කවුරුත් ඔයලා බලන්නේ. මාත් එක් නැති හන්ද තමයි එයා යන්නේ. වෙන දරුවන්ව නැගිටව ගන්න වෙන විදියක් නැහැ. රජෙන් සානාධාරයක් ලැබෙන්නේ නැහැ. සමුදියක් ලැබෙන්නේ නැහැ එයාට. නීතිමකට යන්න බෑ. ඒ අයව කොන් කරනවා. ඉස්කෝලෙකට යන්න බෑ. කොන් කරන බල් දොරවල් නැතුව ඉන්නවා. ලැට් එකක් නැතුව ඉන්නවා. හරියට ජීවත් වෙන්න මාර්ගයක් නැතුව ඉන්නවා. එයාලගේ ඇඟ විකුණලා තමයි ආ දරුවන්ට එයාලා කන්න දෙන්නේ. නීතිය පැත්තේ මේ අය මේම කියලා කොන් කරලා සීල් එකක් ගහලා එයාලව කොන්නම් එකක් තියාගන්න බෑ. ඒකත් ප්‍රශ්නයක් වෙනවා. පොලිසියෙන් අල්ලනවා. කුඩයක් අරගෙන එයාලා ආවල් තැන්ට යන්න හිටියොත් එතනක් ඒ අයව හරස් කරලා අරගෙන යනවා. නීතියෙන් කිසිම සාහනයක් නැහැ. ළමයෙක් ඉපදුනොත් ඒ ළමයට හරි විදිහට උපන්නේ දෙන්නේ නැහැ. ඇයි අර අවජාතක නමයා කියලා බෝඩ් එක ගාලා ඒ මනුස්සයාට මේවා කරනවා. උසාවියකට ගියොත් එයාලට දඩ තමන් ගෙවන්න තියෙන්නේ. දඩ ගෙවලා එළියට දාන්න වෙලා තියෙනවා. ඉතින් කොහෙද නීතිය හරි සාධාරණයක් ඉස්සෙන්නේ යාලට? අනික පොලිසියෙන් වුණත් තවම ඉන්න දෙන්නේ ඇලවනවා මේ දවස්වල. බොහොම අමාරුවෙන් තමයි ජීවත් වෙන්නේ. මගේ මහත්තයා ලෙඩ වෙලා ඉන්නේ. එයාටත් එයාත් හාට් ඇටැක් හැදිලා හුඟක් අමාරු ගන්න. එයාට තිස්සෙන් පපුව අමාරු හැදෙනවා. මන් තමයි ස්පිතාලෙට ගෙනියන්නේ ගේන්නේ. අතර මට අවුරුදු 16 බ්‍රේක් වුණා. එයාත් ඉගෙන ගන්නවා. මහර දවස්වලට වැඩ තියෙන දවස් තියෙනවා. නැති දවස් තියෙනවා. සමහර වෙලාවට ওই පාටවම ඉන්නකොට පොලිසියෙන් අරන් යන දවස් තියෙනවා. එහෙම ගියාම ගෙදරට කන්නත් නැති දවස් තියෙනවා. කස්සමලාගෙන් සිදුවෙන වැඩි තමයි සමහරක් අය අපිට හම් වෙනවා. බීල යන මිනිස්සු ආවෙනවා. රූම් එකකට ගියන් පස්සේ එයාලගෙනුත් එක එක වද හිංසා ඉන්නේ විදිහින් සිද්ධ වෙනවා. සමහරක් වෙලාවට දැන් අපි ඉස්සෙල්ලාම කාමරයට ගියාම සල්ලි අතට අරගන්නවා. සල්ලි අතට අරගන්න හේතු වෙන්නේ සමහරක් වෙලාවට එයාලා
ඉඳලා ඉවරුනාම අපිට සල්ලි නොදී මේ යන්න ලෑස්ති වෙනවා. ඉතින් එහෙම ගිය දවස් ගොඩක් තියෙනවා. සමහරක් අය ඉඳලා ඉවරලා ඉස්සරහ සල්ලි තියලා ආවි කියලා අයිඩෙන්ටි අරගෙන හොරෙන්ම යනවා. රූම් එකට ගියාට පස්සේ නිකන් වැඩේ කරන් යන්න තමයි ඒගොල්ලෝ ලෑස්ති වෙන්නේ. ජීවත් වීමේ සටන වෙනුවෙන් සමාජයත් නීතියත් සමග පොරබදන කාන්තාලිංගික ශ්‍රමිකයින්ට ඔවුන්ගේ හිමිකම් හා අයිතිවාසිකම් හිමිවන්නේ කවදාද? ලිංගික ශ්‍රමිකයන් කියන්නේ අපේ සමාජයේ තවත් ස්තරයක්. ඔවුන්ගේ අයිතිවාසිකම් බොහෝ රටවල නීතියෙන් බලාත්මක කර තිබෙනවා. ශ්‍රී ලංකාව තුල ලිංගික ශ්‍රමිකයන් සමග ඉතා සමීපව කටයුතු කරන කෙනෙක් සමග අපි මේ ගැටලුව පිළිබඳව කතා කරන්න තීරණය කළා. සාදරයෙන් පිළිගන්නවා අදත් රිෆෝම් බෝඩ් වැඩසටහනට. අද අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ අනුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ තුලදී අපගේ ආන්තික ජන කොටසක් වන ලිංගික වෘත්තිකයන් පිළිබඳව මේ සමාජයේ ඇතිවිය යුතු නීතිමය කාරණා සම්බන්ධයෙන්. ඉතින් මේ සම්බන්ධයෙන් සාකච්ඡා කරන්න අද අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා වෛද්‍ය දයනත් රන්තුංග. වෛද්‍ය දයනත් රන්තුංග මහත්මයා ගොඩක් වෙලාවට සමාජයේ ලිංගික වෘත්තිකයන් පිළිබඳව ක්‍රියාකාරීව කටයුතු කරන මහත්මයෙක්. එතුමා ඔවුන්ගේ සමාජීය අයිතිවාසිකම් පිළිබඳව බොහොම අවස්ථාවලදී මාධ්‍ය ඉස්සරහා තමන්ගේ අදහස් ප්‍රකාශ කරපු මහත්මයෙක්. ඉතින් වෛද්‍යතුමනි, අපගේ මේ වැඩසටහනේ තුල සාකච්ඡා කරන සන්දර්භයට අනුව මේ ලිංගික වෘත්තිකයන්ගේ අයිතිවාසිකම් කොහොමද අපි මේ අනුක්‍රම ව්‍යවස්ථාවකට ගේන්නේ? එහෙම ගේන්න පුළුවන්ද? එහෙම ගෙනහලා තියෙනවද? රුවන්, අනුක්‍රම ව්‍යවස්ථාවකට එන්නේ මිනිසුන්ගේ කතන්දර. මිනිසු තුළ පවතින සංවේදී ගැටලු निराකරණය කරන්න තමයි අපි අනුක්‍රම ව්‍යවස්ථාව ඇතුළට ගේන්නේ. ඉතින් මගේ අවුරුදු 20ක විතර මේ විශේෂම මේ ලිංගික වෘත්තියේ දෙන කාන්තාවන් සමග වැඩ කරලා තියෙන අත්දැකීමේ එක පොඩි කතාවකින් පටන් ගන්නම්. මට හම්බෙනවා මැදිවිය කාන්තාවක්. මැදිවිය කිව්වට මම හිතන්නේ මැදිවි ඉක්ම යමින් තමයි ඒවෙන උටිට අවුරුදු 55කට 60කට කිට්ටු කාන්තාව. ඉතින් මේ කාන්තාව ලිංගික වෘත්තියේ දෙනවා කොළඹ ප්‍රදේශයේ තැනක පාරේ ඉන්න කෙනෙක්. ඉතින් මගෙත් එක්ක ව්‍යාපෘති කටයුතු වලට ගියන් පස්සේ අපි සම්බන්ධ වෙනවා. ඉතින් බොහොම සුහදව කතා කරනකොට මෙන්න මෙහෙම කතාවක් කියනවා එයා. එයා රත්නපුරේ පැත්තේ වැදගත් පවුලක ළමෙක්. ඉතින් මෙයාව රත්නපුරේ පැත්තේ මෙනුම් කටයුතු වලට යන එක්තරා තරුණ මිනින්දෝරුවෙක් සමග ප්‍රේම සම්බන්ධතාවයක් හදාගන්නවා. ඒ ප්‍රේම සම්බන්ධය ප්‍රතිපලයක් විදිහට එයා ගැප් ගන්නවා. එතකොට ඒ මට කිව්ව විදිහට 1950 ගණන් වල තමයි මේ වැඩේ වෙන්නේ. එතකොට තරුණ මිනින්දෝරු මහත්මයා හදිසි අතුරුදහන් වෙනවා. ඊට පස්සේ ඈ මේ මිනින්දෝරු මහත්මයා හොයාගෙන කොළඹට එනවා. කොළඹට ආපු ගමන ඈට මිනින්දෝරු මහත්මයා කෙසේ වෙතත් අවසන වශයෙන් පාරින් එයාගේ ජීවිතේ අතර කරන්න සිද්ධ වෙනවා. ඉතින් එක දවසක් පාරේ ඉන්නකොට මේ කාන්තාව අපි කියමු සෝමා කියලා. සෝමාව පොලිසියට කොටු වෙනවා. ඊට පස්සේ ඔයා දන්න සාමාන්‍ය ක්‍රමයේ අනුව පොලිස් ස්ථානයේ තියලා මහේස්ත්‍රාත්තුමා වෙත ඉදිරිපත් කරනවා. ඉතින් මහේස්ත්‍රාත්තුමා දැන් දඬුවමක් නියම කරන්න කලින් අහනවා මේ කාන්තාවගේ මෙහෙම කතාවක්. ඔබට යම් දෙයක් මීට අමතරව කියන්න තියෙනවද කියලා. ඇය කියන පොඩි කතාවක්. ස්වාමීනි, මම අදයි දැනගත්තේ මේ මගේ ශරීරය අයිති මට මේ ආණ්ඩුවට කියලා. මම හිතනවා මේ කතාව ඇතුලේ තියෙන ඛේද වාචකය මම හිතනවා හොඳටම පේනවා. මෙන්න මේ කියන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව හෝ අලුතින් හදන යම් යම් නීති රීති වලට මේ අලුත් විදිහකට හිතලා මෙන්න මේ ලිංගික වෘත්තියේ දෙන කාන්තාවන් සම්බන්ධයෙන් යම්තර ප්‍රමාණික ලිහිල් ප්‍රතිපත්තියක් අනුගමනය කරන්නේ ඒගොල්ලොන්ගේ තියෙන ගැටලු निराකරණය කරගන්න යම් මැදිහත් වීමක අවශ්‍යතාවයකින් පේනවා. මම කැමති ඔයාගේ අවධානය අරන් යන්න ජාත්‍යන්තර මට්ටමට. ඉතින් අපි දැන් ජාත්‍යන්තර කම්කරු සංවිධානය කියන්නේ කම්කරුවන්ගේ අයිතිවාසිකම් වෙනින් පිටින් සිටින ජාත්‍යන්තර සංවිධානය. ඒගොල්ලෝ එක වෙලාවක ස්ලෝගන් එකක් ගේනවා sex work is work කියලා. ලිංගික වෘත්තියත් අනෙක් වෘත්තියක් වගේම වෘත්තියක්. ඒතර ඒගොල්ලන්ට අඩුවෙන් වැඩියෙන් සලකන්න බෑ. ඇයි මෙහෙම ජාත්‍යන්තර වශයෙන් සම්මුතියකට ජාත්‍යන්තර කම්කරු සංවිධානය වගේ ලෝකෙ පිළිගත්ත එක්සත් ජාතීන්ගේ සංවිධානයක් එන්නේ. පළවෙනකොට මම මෙතන කියන්න ඕන මේ ලිංගික ජාවාරම කියන ගත්තොත් මේක නෙට්වර්ක් එකක්.
මං කියන්නේ සෙක්ස් වර්ක් කියන එකයි අපි කියන ලිංගික කටයුතු යෙදීම කියන එකයි මේ සම්බන්ධයෙන් ජාවාරමක් කරනවා කියන කතන්දරේ දෙකක් පළවෙනි කොට මේක සම්බන්ධයෙන් නිල නොවන හෝ නිල නොවන විදිහේ අර අපි කතාවක් තියෙනනේ ලයිසන් ගණන්කාරයන්ගේ සහ ලයිසන් නැති ගණන්කාරයෝ දෙගොල්ලොම මේ වැඩේ ඉන්නවා එතකොට මොකද වෙන්නේ මේ කාන්තාවන් මේ ලිංගික වෘත්තිය තුළ දිගටම යම් තර ප්‍රමාණයක පීඩනයකට සූරා කෑමකට බියවැද්දීමකට තර්ජනය කිරීමකට සහ සමහර අවස්ථාවලදී පහර කෑමකට පවා ලක් වෙනවා ඒ තුරින් තමයි ඒගොල්ලෝ මේක පාලනය කරන්නේ ඉතින් ඒ දෙතොර මේගොල්ලන්ට අනෙක් රටවල් වලට EPF ETF තියෙනවද නැහැ වෙනත් සතිය දවසවල නිවාඩු තියෙනවද නැහැ අපිට අමතක වෙනවා මේ කොට ගවුමක් ඇඳලා ලිප්ස්ටික් ගාලා ඉන්න ගැහැණු කාන්තාව ඇතුළේ ඉන්න අම්මව අපිට අමතක වෙනවා ඒ සහෝදරිය අපිට අමතක වෙනවා ඒ ආදරණීය දියණිය අපිට අමතක වෙනවා ඒගොල්ලන්ට පවුල් තියෙනවා කියන කතාව දැනුවත් හෝ නොදැනුවත් මේ මුළුමහත් සමාජය විසින්ම අමතක කරලා දානවා ඉතින් අන්න ඒ වාගේ පසුබිමක තමයි මෙන්න මේ කියන දේවල් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ අලුතින් රිෆෝම්ස් මොනවා හරි එනවනම් ප්‍රතිසංස්කරණ එනවනම් දැන්වත් අපි මේ ලෝකේ අපි දැන් හුඟක් අපිට වඩා ඉස්සරහට ගිහිල්ලා තියෙනවා මම හැමදාම කියනවා වගේ මේක ලෝකෙ මුතුන් රට ලංකාවයි කිය කියා ඉඳලා තවත් පරණ යල් පැන ගිය දේවල් මත එල්ලිලා මිනිස්සු කොටාසේගේ තියෙන මූලික මිනිස් අයිතිවාසිකම් කඩමින් දානවා කියන වෙලේ මාර ලොකු පවක් ඒක ඕ දැන් මේක ගොඩක් රට වෘත්ති මේ වශයෙන් මේගොල්ලෝ යොමු වෙලා ඉන්නකොට මේගොල්ලන්ට පෞද්ගලිකව ඇත්තටම ගොඩක් නීතිමය ගැටලු විසඳ ගන්න වෙන්නේ පෞද්ගලිකව සමහර වෙලාවට ඒ gedara ආදායම් උපයන්නේ එයා විතරයි සමහරක් වෙලට මිනිස්සු ආසනීපෙන් දරුවා ආසනීපෙන් ඒ මේ වෘත්තියෙන් තමයි මේක පිරිමහ ගන්න. ඉතින් මේ වගේ කෙනෙක් ගිහිල්ලා හිරේ දාලා එහෙම නැත්නම් උසාවි දාලා එනකොට මේගොල්ලන්ගේ මේ පවුල සමහරක් වෙලාවට ගැටලු සාගත තත්ත්වයට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ මේ ඓතිහාසිකම කියන්නේ වෘත්තිමය ඓතිහාසිකම අවසාන වශයෙන් කිව්වොත් මේක කොහොමද ජාත්‍යන්තර නීති රීති හෝ එහෙම නැත්නම් ජාත්‍යන්තර ප්‍රඥප්ති හෝ මොනවට හරි එකඟ වෙලා අපිට ගේන්න පුළුවන් වේවිද අපිට මේක යෝජනා කරන්නේ කොහොම මොන වගේ දෙයක් කරන්න පුළුවන් කියලාද දැන්ට පවතින ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව ගන්නකො ඒකෙදි කියනවා ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව ඉස්සර අපි ඔක්කොම ඉක්වල් කියලා සමානයි කියලා කියනවා මේ මං කියන්නේ මේ ලිංගික වෘත්තිය විතර නෙමෙයි හරි දැන් අද ගත්තොත් එහෙම මුදල් තියෙන කෙනෙක් සහ මුදල් නැති කෙනෙක් නීති ඉස්සරහට ගියම සමානද එක්කෙනෙක් ප්‍රෙසිඩෙන්ෂල් කවුන්සිල් කෙනෙක් කරන් ඒ ලක්ෂ ගාණක් දීලා अरे यही स्टेट काउंसिल के कथा कर राज्य नीति कथा कर सामान देशपाल चंदेदी मीन स्वतंत्र कथांदर सामान देने मंके इतने मे कथांदर पटांग इतोड़ हेमना नीति सामान एक जातीय इलांट अभी कुल उगत नुगत भव दुपत पोसत भव नोट सामान अंडस्था पटांग मैं करुणा कर इलांग रिफॉर्म लिंगिक अन्यता है सह ලිංගික හැසිරීම මුත්තේකට ගෙන්න කියලා කෙනෙක්ව කෙනෙක් වාණිජ කෙනෙක් ලිංගික වෘත්තිය දුනක් හෝ වේවා කෙනෙක්ගේ තියෙන ඔරියන්ටේෂන් එක වෙනස් හින්දා හෝ වේවා එහෙම කරන එක වැරදි අංක එක පළවෙනි දේ. ඒතකොට මම හිතනවා මේක පොඩි රිෆෝම් මේකෙන් අර කතන්දරය ඇතුළට ගේන්න පුළුවන් කියලා. ඒ රිෆෝම් මත පදනම් වෙලා විශේෂයෙන්ම දැන් ඊළඟට ගත්තොත් එමු සෙක්ස් වර්ක් කිස් වර්ක් කියන එක දැන් මම කිය ජාත්‍යන්තර වශයෙන් මේක අරන් යන කියලා මේ කාම්බෝජිය තියෙන එක උදාහරණයක්. කාම්බෝජියත් ඇතර ගත්තොත් එමු ගිහිලා තියෙන උදවිය සමහරට දන්නේ නැති එක මේකත් වෙන කිලෝමීටර් 3ක් 4ක් විතර දිගටම සෙක්ස් වර්ක් වෙන වෙනම ඒරිය එකක්. ඒකට ගොඩක් වෙලාට කරන්නේ මිනිස්සු පිට පළාත් වලින් මේකට අරන් යන තැරව්කාරයන් විසින්. ඇත්තටම ඒකට අපි කියනවා හියුමන් ට්‍රැෆිකින්. එක්කෝ මිනිස් වෙළඳාම කියලාත් අපි ඒකට කියනවා. හරි. එහෙම අරගෙන ඇවිල්ලා එයා තැරව්කාරයෙක් විකුණන මෙතෙන්ට. ඉතින් මේවා දිහා බලන් ඉඳ බැරි තැන තමයි අන්තිමට මේක ड्यूटी මේ ඔක්කොම සැලකිල්ලට අරගෙන තමයි තංගොල්ල මේවා කරේ අන්තිමට ඒගොල්ලන්ට ඒගොල්ලෝ ලියාපදිංචි කරා ලියාපදිංචි කරලා ගොඩ EPF ETF ගවන්න පුළුවන් වුණා ඒගොල්ලෝගේ නිශ්චිත කම්කරු එකඟතාවය දුවර තියෙන අපොයින්ට්මන්ට් ලෙටර් එකක් අපොයින්ට්මන්ට් ලෙටර් එකක් දෙන්න කටයුතු කරා ඊට අමතරව
අනිත් මිනිස්සුන්ට එන්ටයිටල් හැම නිවාඩුවක්ම ඒගොල්ලන්ට දෙන්න එකඟ වුණා. ඒ වගේ තමයි අති කාලේ වැඩිම වැඩ කරන අති කාලක වන්න. සහ අන්තරායකාරී වැඩවලින් ඒගොල්ලොන්ව මුදවන්න. උදාහරණයක් විදිහට ගැන් එකකට එක ගැන් ළමෙක් දෙනවා. එහෙත් කලිත විජ නීති හැටියට කළමනාකරුවා තීරණය කරොත් ඔයා යන්න ඕන කියලා එච්චරයි. ඒ අලුත් නීතියත් යටතේ ඒක ප්‍රතික්ෂේප කිරීමේ අයිතිය කාන්තාවට ලැබලා දීලා තියෙනවා. ඒතොර ඒකම මම කියන්නේ වෙනස් විදිහකට අපිට ගේන්න පුළුවන්. පළවෙනි දේ තමයි තියෙන්නේ වැඩකට නැති ඔය බොතල් හවුස් ඕඩිනන්ස් එක තිබ්බත් කවන්නේ කළමනාකරුවා ඒක බලාගන්න වෙන විදිහකට. මොකද ඒ ජාලා තියෙන ඒ ගණික මණ්ඩලම කරන පාලනය කරන්න ගොඩක් සල්ලි තියෙන මිනිස්සු ඒක වෙන පැත්තකින් තියන්න. එක අතින් ඒක තියෙන එක හොඳයි. මොකද හේතුව එතකොට මිනිස්සුන්ට දැන් උදාහරණයක් විදිහට ගන්නකො බම්බල පිටියේ මේ බ්‍රොතල් හවුස් එකේ ඉන්න කෙනෙක් රුපියල් 6000ක් ගන්නකොට මම හොඳටම දන්නවා ඒ දරුවට හම්බෙන්නේ 1500යි. 4500ක් අතරමැද වෙන කට්ටියක්. 1500ක් කියලා මට ගොඩක් ලොකු ගාණක් හින්දා ඇයි. ඉතින් ඇත්තම ගත්තොත් එහෙම මේක තුල වෙන්නේ නීත්‍යානුකූල කිරීම තුල වෙන්නේ එයාට ඒතකොට නිශ්චිත මුදල් ප්‍රමාණයක් හම්බ කරන්න මෙයා මේක ගැවසෙන වෙලාව අඩු වෙනවා. ඒත් එක්කලම යට යම් කිසි විදිහට ආඩම්බර කියන්නේ තමන් කොන්කිරිමක් නැතුව කියන ආඩම්බරයක් කියනට හොඳයි මම හිතන මේ වචනේ තමන්ව කොන් කරන්නේ නැතුව තමන්ව ඩිස්ක්‍රිමිනේට් කරන්නේ නැතුව සාමාන්‍ය සමාජයේත් ගනුදෙනු කරන්න පුළුවන් වෙනවා. ඒකට ඒ නිසා මේකෙදි පළවෙනි දේ තියෙන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුළ පුළුල් ප්‍රතිපාදන හදන්න ඕන මේ සම්බන්ධයෙන්. ඒ කියන්නේ විශේෂයෙන්ම ලිංගික වෘත්තියේදීම කියන කතන්දරේ ලිංගික හැසිරීම සහ ඒ වගේ දෙයක් කරලා මේකට අතුල් කරනවා. දෙවෙනි කොට ඒක මත පදනම් වෙලා දැනට යල්පැන ගිය දණ්ඩනීති සංග්‍රහය නැවත වතාවක් මේක මේ ඒක යථාවත් කරන්න ඕන. ඒ තියෙන අනවශ්‍ය කැලල ටික අයින් කරලා ඉතින් අවසාන වශයෙන් අපි මේ කතා කරන්නේ තවත් මිනිස්සෙක් ගැන. අපි වගේම හෘදවත් සුගැහෙන, අපි වගේම හුස්ම ගන්න, අපිට වගේ දුක ආදරය කරුණාව කියන එක තේරෙන තවත් අම්මා කෙනෙක් ගැන, තවත් නංගි කෙනෙක් ගැන, තවත් දුවෙක් ගැන. ඒතර මං හිතර මේක ඉස්සරහට අරන් ඇවිල්ලා අපි මේ දෙයට සිවිල් සමාජයක් විදියට ශිෂ්‍ය සම්පන්න මිනිස්සු විදියට මේ දෙයට මැදිහත් වෙන්න ඕන කියලා මම හිතනවා. රයිට්. බොහොම ස්තුතියි වෛද්‍යතුමනි අපිත් එක්ක ඔබගේ වටිනා අදහස් ටික ප්‍රකාශ කරන්න ඉදිරිපත් වුණාට. රිෆෝම් වොච් දරබන ඔබට මේ සාකච්ඡාව තුළින් වැටහෙන්නේ නැති අපි සමාජයේ ආන්තික කොටසක් වන මේ ලිංගික වෘත්තිකයන් පිළිබඳව සාකච්ඡාවේදී මතු කරපු දේවල් අනුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයකදී සලකලා බැලිය යුතු දෙයක් බවට. ඉතින් අලුත් වැඩසටහනකින් හමු වෙමු ඔබට. පුද්ගලික තොරතුරු පාදක කරගෙන පාස්වර්ඩ් එකක් හැදුවොත් මොකද වෙන්නේ? ඔබත් ඔබේ පාස්වර්ඩ් එක හදලා තින්නේ ඔබේ පුද්ගලික තොරතුරු වලින්ද? මේ ගැන අපි සොයා බලමු. සයිබර් සිකියුරිටි ගැන ඔබ දැනගන්න අවශ්‍යම දෙයක් මේ. සයිබර් අවකාශයේ අපේ දත්ත සහ තොරතුරු ආරක්ෂාකාරී ලෙස තියාගන්න ශක්තිමත් පාස්වර්ඩ්ස් කියන්නේ ඉතාමත් අත්‍යවශ්‍ය දෙයක්. හැකර්ස්ලා දිනෙන් දින අලුත් ටූල්ස් යූස් කරලා වීක් පාස්වර්ඩ්ස් ක්‍රැක් කරගන්නවා. වීක් පාස්වර්ඩ් එකක් කියලා මං කියන්නේ ඔයාගේ පර්සනල් ඩීටේල්ස්, ඒ කියන්නේ පුද්ගලික තොරතුරු තියාගෙන පාස්වර්ඩ් එකක් හදාගත්තොත්. ඒ වගේ පාස්වර්ඩ් තමයි ඔයාගේ ID නම්බරේ, ඔයාගේ ෆුල් නේම් එක, ඔයාගේ දෙමව්පියන්ගේ නම, ඔයාගේ ගෙදර ඉන්න පූසගේ නම. මේ වගේ ඔයාගේ පර්සනල් ඩීටේල්ස් තියාගෙන පාස්වර්ඩ් එකක් හදාගත්තොත් හැකර්ස්ලාට ඊස්ලි ගෙස් කරගන්න පුළුවන් වේ. ඒ වගේම ඔයාලා කොමන්ලි යූස් කරන පාස්වර්ඩ්ස් යූස් කරත්, ඒ කියන්නේ password at 123 abcd at 123 මේ වගේ common passwords use කරත් hackersලාට easily මේක crack කරගන්න පුළුවන්. අපි එහෙනම් කොහොමද ශක්තිමත් password එකක් හදාගන්නේ? ශක්තිමත් password එකක ලක්ෂණ තමයි password එක characters 8ක් හෝ ඊට වැඩි තියෙන්න ඕනේ. ඒ වගේම upper case letters and lower case letters, ඒ කියන්නේ capital letters and simple letters මිශ්‍රව භාවිත කරලා තියෙන්න ඕනේ. ඒකත් එක්කම numbers and #$ වගේ special characters use කරලා තිබ්බොත් ඒක ශක්තිමත් password එකක් වෙනවා. ඔයාලට පුළුවන් මේ ස්ක්‍රීන් එකේ පේන මේ link එකට ගිහිල්ලා ඔයාගේ password එක කොච්චර ශක්තිමත්ද කියලා බලාගන්න. මං කලින් කිව්වා වගේ hackersලා මේ weak passwords crack කරගන්නවා. එතකොට ඔයා strong password එකක් විතරක් තියාගත්තොත් ඒක ඇතිද? නෑ. ඔයාලා හැම online accounts වලටම වෙන වෙන passwords use කරන්න ඕනේ. එහෙම යූස් කරන්නේ හැකර් කෙනෙක් ඔයාගේ එක පාස්වර්ඩ් එකක් ක්‍රැක් කරගත්තත් එයාට අනිත් account වලට access නැති වෙනවා. ඒත් එක්කම ඔයාලාගේ ශක්තිමත් passwords ටික කොහෙවත් ලියලා හෝ නැත්නම් save කරලවත් තියන්න එපා. ඔයාලා යූස් කරන online account වල passwords at least 3 months වලට සරයක්වත් මාරු කරගන්න. ඔයාලාගේ user credentials already breach වෙලා තියෙනවද කියලා බලාගන්න මේ දින website එක ගිහිල්ලා ඔයාට බලාගන්න පුළුවන්. අපි කලින් කතා කරා වගේ password එකක් හදාගන්නකොට පුද්ගලික දේවල් පාවිච්චි කරන්න එපා. ඒ වගේම
commonly used කරන passwords use කරන්න එපා. ඔය දිග password එකක් හදාගන්න numbers, characters and lowercase, uppercase letters use කරලා හොඳ ශක්තිමත් password එකක් හදාගන්න. ඔයාගේ password එක හැම online account එකකටම වෙන වෙන ඒවා use කරන්න. ඒ වගේම මාස 3කට සැරයක් මාරු කරන්න. ඊරියදිස්තර සමාජාල මාධ්‍ය හරහා ඔබේ අදහස් අපට ලියන්න ඔබට අවස්ථාව තිබෙනවා. මාධ්‍ය හා තොරතුරු සාක්ෂරතා මධ්‍යස්ථානයේ ඔබ වෙත ගෙන රිෆෝම් වොච් වාර්තාමය වැඩසටහන අදට මෙලෙස නිමාව තනිටුවන් කරනවා. සමාන අයිතිවාසිකම් හා ප්‍රජාතන්ත්‍රවාදී සිතුම් පැතුම් වලට ඉඩ විවර වෙන නව ව්‍යවස්ථාවක කොටස්කරුවෙකුමයි අපගේ අරමුණ. ඔබට සුබ දවසක්.